හැම තැනම මලවදේ කියලා ඔයත් ගලවලා විසික් කරා නේද? එහෙනම් අදින් පස්සේ ඔයාගේ කෑමට මේක එකතු කරගන්න. දිය තිප්පිලි, දිය බුලත්, එහෙම නැත්නම් වතුර ගස්. දකුණු අප්‍රිකාව නිජබිම කරගෙන ලෝකෙ පුරාම ව්‍යාප්ත වෙලා තියෙන වතුර ගස් අපේ හෙළවෙදකමේ නොඅඩුව ගන්න ඖෂධීය පැලෑටියක්. ඇත්තටම කිව්වොතින් මේ පැලෑටිය පාවිච්චි නොකරන ලෙඩක් නැහැ. දත් කැකුමෙන් පටන් අරගෙන මලබද්ධය, පාචනය, වකුගඩු රෝග, ගැස්ට්‍රික්, සමේ රෝග වලට විතරක් නෙමෙයි පිලිස්සුම් තුවාල වලට දිය බුලත් පාවිච්චි කරනවා. ආතරයිටිස් තියෙන කට්ටියට දිය බුලත් කැඳ සලාද හදලා කාපුවම නිට්ටාවටම ආතරයිටිස් හොඳ කරගන්න පුළුවන් කියලා දේශීය හෙළවෙදකමේ සඳහන් වෙනවලු. ඒ වගේම තරුණ අපේ නංගිලා මල්ලිලට මොනි කුරුලෑ ප්‍රශ්නයක් නේද? ඉතින් මේ දිය බුලත් ගහක් පොඩි කරලා කුරුලෑවල තිබුණම කුරුලෑ කැලල් සුව වෙනවා කියලා සඳහන් වෙනවලු. අපි ගණන් නොගෙන ගලවලා විසික් කරාට ලෝකෙ ගොඩාක් රටවල් ආහාරයට වගේම වාණිජමය වශයෙන් වගා කරන මේ දිය බුලත් නිවිති දාපු පරිප්පු වගේ අහක දාන්න නැතුව ඔයත් try කරන්න. ගිහින් එන්න. සුබ දවසක්.